හරි. අද අපි කතා කරන්නේ ඔයාලගේ සෙකන්ඩ් ඉයර් ෆස්ට් සෙමෙස්ටර් එකේ ඔඩිට් සබ්ජෙක්ට් එකේ තුන්වෙනි පාඩම් කොටස. මේ පාඩම් කොටසේ මූලිකව කතා කරන්නේ අපි විගණනය කරන්න ඕනි මොන වගේ ආයතනද, ඉතින් විගණකවරයෙක් පත් කරන්නේ කොහොමද, විගණකවරයෙක් ඉවත් කරන්නේ කොහොමද සහ විගණකවරයෙක් කොහොමද එයා කැමැත්තෙන් ඉල්ලා අස් වෙන්නේ. ඊට අමතරව විගණකවරයෙක්ගේ යුතුකම් සහ වගකීම්. ඒවා තමයි මේ පාඩමේ මූලිකවම තියෙන සංකල්ප ටික. හරිද? මුලින්ම මේ ඔයාලට දෙයක් කියන්න පාඩම පටන් ගන්න කලින් ඔයා අනිවාර්යයෙන් මේ පාඩමේ නෝට් එකක් හදා ගන්න ඕනේ. හේතුව නැත්තම් මේ පාඩම නිකන් අහන් ඉදියොත් එහෙම ඔයාලට පාඩම අවසානයේදී කිසි දෙයක් කියන්නේ මතක වෙන්න පුළුවන්. ඒක වෙන්න පුළුවන් දෙයක් නේ. ඒ නිසා අනිවාර්යයෙන්ම නිකන් පාඩම අහන් ඉන්න එපා. මේ පාඩමේ මම කතා කරන පොයින්ට් වලට ඔයාලට වැදගත් දේවල් තියෙනවා මේ ස්ලයිඩ් එක ලියා ගන්න. මම හිතනවා මේ ස්ලයිඩ් වල print out එකක් වලකව ඇති කියලා. නැත්නම් වෙනම කොලයක් අරන් කොලේ ලියා ගන්න වැදගත් පොයින්ට්. නැත්නම් අපරාධි මේ පාඩම අහන් ඉන්න එක. ඒ නිසා අනිවාර්යයෙන් මේකත් එක්ක actively engage වෙලා ඉන්න. හරිද? මුලින්ම කියලා තියෙනවා national law include. අමතින් කියන්නේ ළමයි මේ කියන්නේ ඔඩිට් හා සම්බන්ධ බලපාන ජාතික නීති. හරිද? ඒවැ ඇතුළත් කරලා තියෙනවලු මේ පල්ලෙහා කියන දේවල් හතර. හරිද? ඒ කියන්නේ ඔඩිට් වලට බලපාන නීති තියෙනවනේ. ඔඩිට් වලට බලපාන ජාතික නීති වල ඇතුළත් කරලා තියෙනවලු මේ පල්ලෙහා කියන දේවල්. ඒවැ ප්‍රතිපාදන තියෙනවා පල්ලෙහා අපි කතා කරන මේ පොයින්ට් හතරට. බලමු මොනවද මේ කියන්නේ කියලා. which companies are required to have an audit. ඒ කියන්නේ මොන වගේ companiesද විගණනයක් කරන්න ඕනේ කියලා මෙන්න මේ අපේ ජාතික නීති වල සඳහන් කරලා තියෙනවා. හරිද? දෙවෙනියෙන් කියනවලු who can and cannot carry out an audit. ඒ කියන්නේ මේ කාටද මේ විගණනයක් කරන්න පුළුවන් හැකියාව තියෙන නිසා කරන්න බැරි කාටද කියන මෙන්න මේ ප්‍රතිපාදන වල අපේ කියලා තියෙනවා. හරිද? කියලා තියෙනවා auditor appointment, resignation and removal. ඒ කියන්නේ auditor කෙනෙක් පත් කරන්නේ කොහොමද? ඒ කියන්නේ යා විවත් කරන්නේ කොහොමද? ඒ වගේම ඒ ඔඩිටර්ට කැමැත්තෙන් ඒ ඔඩිටර්ට කොහොමද ඉල්ලාස් වෙන්න පුළුවන් කියලා ඒ කියන්නේ නිකන් මේව කරන්න බෑනේ. මේකට තියෙනවා ප්‍රොසීජර් එකක්. ඒ කියන්නේ ඉල්ලාස් වෙන ක්‍රමවේදයක් තියෙන ක්‍රමය මෙන්න මේ නීතිවල සඳහන් කරලා තියෙනවා. හරිද? අවසාන එක තමයි the right and duties of an auditor. ඒ කියන්නේ ඔඩිටර් කෙනෙක්ට තියෙන යුතුකම් සහ අයිතිවාසිකම් මොනවද කියලා මෙන්න මේක අපි මේ උඩින් කියපු national law වල ඇතුළත් වෙලා තියෙනවා. හරිද? ඒතකොට ඒ ටික හරියනේ. මේ ටික බලා ගන්න අහන්න පුළුවන්. හරිද? කියනවා who need an audit and why. ඒ කියන්නේ කාටද මේ විගණනයක් අවශ්‍ය වෙන්නේ? කියන්නේ මොන වගේ ආයතන වලටද සහ ඇයි කියලා අහලා තියෙනවා. හරිද? මෙතන පල්ලෙහෙන් කියලා තියෙනවා in most countries companies are required by law to have an audit. ඒ කියන්නේ ගොඩක් කන්ට්‍රි වල ඒකට නීතියම කියලා තියෙනවා ඒ කම්පැනි විගණනය කරන්න ඕනේ කියලා. හරිද? ඒක කියනවා small law owner managed companies are often exempt. හරිද? ඒ කියන්නේ මේ ගොඩක් වෙලාවට ඒ කියන්නේ මේ කුඩා ව්‍යාපාර සහ අහිතකරුවාම මේ ව්‍යාපාරය මැනේජ් කරනවා නම් අන්නේ ව්‍යාපාර ගොඩක් වෙලාවට මෙන්න මේ බදු වල මෙන්න මේ විගණනේ නිදහස් වෙන්න ඕනේ. ඒ කියන්නේ යාලා විගණනය කිරීම අත්‍යවශ්‍ය නැහැ කියලා තමයි කියන්නේ. That is මෙන්න හේතුව කියනවා this is because there is a less value in an audit for these companies. ඒ කියන්නේ ළමයි හරිනේ. කියන්නේ මේ කුඩා ව්‍යාපාර වල නැත්තම් මේ ඕනම මැනේජ් කරන ව්‍යාපාර කියන්නේ පොඩිනේ. ඒක ලොකුවට එකේ පරිපාලනය විහිදලා නැහැ. ඒ වගේ ව්‍යාපාරවල මොකක්ද ව්‍යාපාරවල තියෙන වැලියු එක නැත්තම් ඒ ව්‍යාපාර කරන ට්‍රාන්සැක්ෂන් වල වටිනාකම ගොඩක් අඩුයි. ඒතකොට මේ ව්‍යාපාරයේ තියෙන සම්පූර්ණ වටිනාකම ගොඩක් අඩු නිසා තමයි කියන්නේ මෙන්න මේවා ඔඩිට් කරන්න ඕනේ නැහැ කියලා. හරිද? It's going to note that this exception often do not apply companies in certain regulation sectors. Example financial service companies or companies listed on stock exchange. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මෙන්න මේ ෆයිනෑන්ෂල් සර්විස් දෙන ආයතන තියෙනවනේ. උදාහරණයක් වශයෙන් ණය දෙන ආයතන, ඒ වගේම ෆිනෑන්ස් කම්පැනි ඒ වගේ ඒවා අනිවාර්යයෙන් සහ මේ companies listed on stock exchange. ඒ කියන්නේ කොටස් වෙළඳපොලේ ලියාපදිංචි වෙච්ච සමාගම් සහ අර මේ කියන ෆයිනෑන්ෂල් සර්විස් කම්පැනිස් අනිවාර්යයෙන්ම විගණනය කරන්න ඕනේ කියලා තමයි කියන්නේ. හරිද? අද මෙතන කියනවා පැහැදිලිවම මෙතන කියනවා සවිස්තරාත්මකව reason for exception small companies from audit. ඒ කියන්නේ ඇයි මේ small companies කියන්නේ audit එක නිදහස් කරන්න හේතුව. හරි මෙතන පල්ලෙහා තව විස්තරාත්මකව කියලා තියෙනවා. බලන්න මුල් එක තියෙනවා the owners and managers of companies are often same people. ඒ කියන්නේ මෙන්න මේ කුඩා companies වල, ඒ කියන්නේ small companies වල owner and manager. ඒ කියන්නේ අහිතකාරයා සහ මේක පාලනය කරන මිනිස්සයා, පාලනය කරන කෙනා දෙන්නම එක්කෙනෙක්. එතකොට මේ විගණනය කරන්න ඕනද? මෙහෙම ළමයි අපි දැන් විගණනය කරලා දැන් අපි බලන්නකෝ. දැන් සාමාන්‍ය කම්පැනි විගණනය කරන්නේ ඇයි? ඒකේ මැනේජ්මන්ට් එක සහ ඒ කියන්නේ මේක ආයතනයේ පාලනය කරන පිරිස සහ ආයතනයේ හිමිකරු කියලා කියන්නේ දෙපාර්ශ්වයක්. හරිද? ඒ සාමාන්‍ය විශාල කම්පැනි වල ෂෙයා හෝල්ඩර්ස් තමයි ආයතනයේ අයිතිකරු. මේ ආයතනයේ පාලනය කරන්නේ කොහොමද? ඩිරෙක්ටර් බෝඩ් එකනේ. එතකොට එතන තියෙනවා එතන ආයතනයේ ඕනර් සහ ආයතනයේ මැනේජ් කරන පාර්ට්ස් දෙකක්.
අන්න ඒ නිසා තමයි අපි විවරණය අවශ්‍ය වුණේ. ඇයි මේ ෂෙයා හෝල්ඩර්ස් නැත්තම් ඕනර්ට සැකයක් තියෙනවා මෙන්න මේ ඩිරෙක්ටර්ස්ලා ඒ ඕනර් නැත්තම් ෂෙයා හෝල්ඩර්ස් දාපු සල්ලි වලට සාධාරණයක් කරයිද නැත්තම් ඒ සල්ලි ඒ මුදල ආරක්ෂා කරයිද. එතකොට ඒ තියෙන සැකේ නිසා මේ විවරණයක් අවශ්‍යලා තිබ්බේ. දැන් මෙතනදී එහෙම නෑ. මෙතනදී අර මෙතනදී අහිතිකාරම් මිනිස්සුම තමයි මේක පාලනය කරන්නේ. එතන ප්‍රශ්නයක් වෙන්නේ නෑනේ. එතන යාට ප්‍රශ්නයක් වෙන්නේ නෑ. යාම තමයි ඔක්කොම කරන්නේ. යාම තමයි සල්ලි දාන නිසා යාම තමයි සල්ලි වලින් ආයතනයේ සල්ලි වලින්ම ව්‍යාපාර කරගෙන යන්නේ. එතකොට එතනදී අර මෙතන මේ අර ඩුවලිටි එකක් නෑනේ. දෙන්නෙක් නෙමෙයි කරන්නේ. එක්කෙනෙක් නිසා එතන ප්‍රශ්නයක් ඇති වෙන්නේ නෑ. ඒක මුල් පොයින්ට් එක තියෙනවා. The advice and value which account can add to the small companies is more likely to concern other service such as accounting and tax. හරි. එතන මෙහෙම සීන් එකක් කියන්නේ. බලන්න දැන් මේ ඔඩිට් accountant කෙනෙක් කියලා කියන ළමයි විගණකවරයෙක් විතරක් නෙමෙයි. accountant කෙනෙක් තියෙනවා එයාට tax ගැන අවබෝධයක් තියෙනවා. ඒ කියන්නේ tax expert කෙනෙක් සාම්පඩක් වෙලාවට. මොකද accounting ගැන දැනුමක් තියෙනවා. එතකොට එතන අපි කියන්නේ මේ කුඩා ව්‍යාපාර වලට නිකම් බොරුවල accountant කෙනෙක් ගහලා විගණනය කරන එක නෙමෙයි වැදගත් වෙන්නේ. ඊට වඩා හොඳයි මොකක් කරන්නද? එයාව accounting පැත්තට පාවිච්චි කරන්න නැත්නම් එයාව tax කියන්නේ එයාව tax පැත්තට ගන්න හොඳයි කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ මෙන්න මේ කුඩා කම්පැනිස් වලට නිකන් accountant කෙනෙක් ගහලා එයාව ඒ accountant ගෙන් අර ඔඩිට් කරන්න එයාගේ දැනුම ගන්නට වඩා හොඳයි කියලා කියනවා. එයාව පාවිච්චි කරන්න මේ tax පැත්තට. ඒ කියන්නේ එයාගෙන් tax advice එකක් ගන්න. නැත්නම් එයාගේ මේ accounting සම්බන්ධයෙන් advice එකක් ගන්න පාවිච්චි කරන්න. හරි තේරුණාද? මම කියන්න. මෙතන කියලා තියෙන්නේ accountant කෙනෙක් ඊට පස්සේ accountant ගේ ගොඩක් roles තියෙනවා. job role. ඒතකොට එයාට accounting ගැනත් අවබෝධයක් තියෙනවා. ඊට අමතරව tax ගැන අවබෝධයක් තියෙනවා. ඊට අමතරව අපි දැන් කතා කරන audit ගැනත් අවබෝධයක් තියෙනවා. එතකොට මේ කියනෝනේ. එතකොට මේ කියන්නේ මේ accountant කෙනෙක්ව නිකන් තේරුමක් නැහැ කියලා කියන audit කෙනෙක් විදිහට බදව ගන්න එක මේ කුඩා කම්පැනි වලට හොඳයි කියලා කියනවා. එයාව පාවිච්චි කරන එක මේ tax ගැන advice එකක් ගන්න. ඊට අමතරව accounting ගැන advice එකක් ගන්න. හරිද? නේද එතනින් කියන්නේ. ඒ නිසාම මේ කුඩා ව්‍යාපාර විගණනය කරන්න ඕනේ නැහැ කියලා කියනවා. හරිද? The impact of misstatement in the financial statement of small companies is unlikely to be material to the wider economy. හරි. එතනින් කියන්නේ සාමාන්‍යයෙන් ළමයි අපි කලින් කිව්වා වගේම මේ කුඩා ව්‍යාපාර කියන නැත්නම් කුඩා ස්මෝල් කම්පැනි කියන ඒවායේ සිදුවන ට්‍රාන්සැක්ෂන් නැත්නම් ඒකේ වැලියු එක අඩුයි. ඒ වැලියු එක අඩු නිසා එයාලගෙන් ඇතිවන මැටීරියල් මිස් ස්ටේට්මන්ට් එක ලොකු වගයක් නෙවෙයි. ඒ කියන්නේ ලොකු වගයක් වුණාට ඒක මේ ඉකොනොමි එකට දැනෙන්නේ නැහැ. හරිද? ඒක ලොකුවට බාධාවක්. නමුත් අර ඔයා හිතන්නේ ලොකු කම්පැනි වල සිදුවන මිස් ස්ටේට්මන්ට් එක ගොඩක් ඒ කියන්නේ ඒක දැනෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ ඒක විගණනය කරලා පුළුවන් තරම් ඒක අඩු කරන්න බලන්න ඕනේ. නමුත් මේ කුඩා ව්‍යාපාර වල එහෙම ප්‍රශ්නයක් නැහැ. කුඩා ව්‍යාපාර වල සිදුවන ට්‍රාන්සැක්ෂන් එක අඩුයි. ඒ නිසා යාලගේ මිස් ස්ටේට්මන්ට් එකක් ඇති වුණත් නැත්නම් යාලගේ මැටීරියල් මිස් ස්ටේට්මන්ට් එකක් ඇති වුණත් ඒක ලොකුවට මෙන්න මේ ඉකොනොමිකට බලපාන්නේ නැහැ. ඒ නිසා කියන මෙන්න මේක අපි විගණනය කරන්න ඕනේ නැහැ කියලා. මොකද්ද? කුඩා ව්‍යාපාර කුඩා නෙමෙයි. ස්මෝල් කම්පැනි විගණනය කරන්න ඕනේ නැහැ කියලා. හරිද? ඒතකොට මේ පොයින්ට් එක හරියට ඊට පස්සේ තියෙනවා audit free and disruption of an audit are too great cost for any benefit audit might bring. හරි අය කියන්නේ the audit free and disruption of the audit are seen as too great a cost for any benefit the audit might bring. ඒ කියන්නේ එතනින් කියන්නේ සාමාන්‍ය මේ විගණනය කරන්න ගියාමත් අපිට නිකන් කරන්න බෑ. ඒකටත් අපි ඔඩිටර් කෙනෙක් ගෙන්නන්න ඕනේ. ඒකට අපිට පිරිවැයක් යනවා. සහ ඒකට කාලයක් යනවා. එතකොට මේ දැන් මේ කුඩා ව්‍යාපාර වල කියන්නේ සාමාන්‍ය කුඩා කම්පැනි වල තියෙන අර මූල්‍ය සාක්ෂරතාවය සහ යාලගේ මූල්‍ය හැකියාව සීමිතයිනේ. එතකොට ඒ නිසා එයාලට මේ ඔඩිටර් කෙනෙක්ව හයර් කරලා එයාට මුදලක් ගෙවලා එයාලට එහෙම දරන්න හැකියාවක් නැහැ කියලා මෙතනින් කියන්නේ. හරිද? නමුත් අර ලොකු කම්පැනි වලට ප්‍රශ්නයක් වෙන්නේ එයාලට ලොකු රෙවෙනියු එකක් තියෙනවා සහ ලොකු ප්‍රොෆිට් එකක් තියෙනවා. ඒත් එක්කම එයාලට කොහොමද මේක කරන්න දෙනවා සහ යාලට ඔඩිටර් කෙනෙක්ට ගෙවන ගාන ප්‍රශ්නයක් නැහැ. නමුත් අර කුඩා ව්‍යාපාර ගත්තාම පස්සේ කුඩා ව්‍යාපාරවල තියෙන යාලගේ තියෙන මූල්‍ය හැකියාව අඩු වෙන නිසා යාලට මේ ලොකු ගාණක් ගෙවලා මේ ඔඩිටර් කෙනෙක්ව හයර් කරන්න අමාරුයි. හරිද? මේ මුල් හතර දැන් මම පොඩ්ඩක් මතක් කරන්නම් කෙලින්ම. මෙතන මේ අපි කතා කරන්නේ reason for exception small companies from audit. මේ ප්‍රශ්නේ අහන්න පුළුවන්. මේ ප්‍රශ්නේ කියලා තියෙන්නේ මේ අයි කුඩා ව්‍යාපාර විගණනය කරන්න ඕනේ නැති. උනි කිව්වනේ ඕනර් ඇන්ඩ් මැනේජර් කියලා කියන්නේ එක්කෙනෙක්. ඒ නිසා විගණනයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ප්‍රශ්නයක් කියන්නේ සැකයක් නැහැ නේ දෙන්නම එකම කියන්නේ දෙන්නම එකම දෙන්නේ කරන්නේ. ඒ කියන්නේ පුද්ගලයන් දෙන්නම එක පුද්ගලයන් නිසා ප්‍රශ්නයක් නැහැ. අනිත් එක එතන කියලා තිබ්බේ මේ පොයින්ට් එක කියුනේ මේ සාමාන්‍ය ඔඩිටර් කෙනෙක් accountant කෙනෙක් ඇහලා accountant කෙනෙක්ගෙන් කුඩා ව්‍යාපාරයක් විදිහට ඒගොල්ලෝ විගණන සේවය කරනට හොඳයි කියලා කියනවා.
ඒ accountant ම ගෙනල්ලා යාගෙන් tax advice එක නැත්නම් යාගේ accounting ගැන advice එක ගන්න එක. හරිද? ඊට පස්සේ කියනවා දැන් මේ අර small company වල සිදුවන material misstatement එක සාමාන්‍යයෙන් economy එකත් එක්ක බලද්දී economy එකේ සිදුවන වැඩ දෙක බලද්දී ඒක දැනෙන්නේ නැහැ කියලා තමයි කියන්නේ. හරිද? නමුත් අර ලොකු ව්‍යාපාරයක් ගත්තට පස්සේ ලොකු company එකක් ගත්තට පස්සේ ලොකු company සිදුවන material misstatement එක දැනෙන ප්‍රමාණය වැඩි economy එකට. හරිද? ඒ නිසාත් කියනවා මේක අර පොඩි ගණන් නිසා මේක මේ විගණනය කිරීම අවශ්‍ය නැහැ කියලා කියනවා. අනිත් එක තියෙනවා අන්තිම පොයින්ට් එක අපි කිව්වේ අන්තිම පොයින්ට් එක අපි කතා කරේ සාමාන්‍ය කුඩා ව්‍යාපාරයේ සිදුවන ට්‍රාන්සැක්ෂන් සහ ඒකේ වැලියු එක අඩුනේ. ඒ වැලියු එක අඩු නිසා එයාලගේ කියන්නේ සාමාන්‍ය ඔඩිටර් කෙනෙක් ගෙනන්න පිරිවැයක් කරනකොට කොස්ට් එකක් යනවා. ඒතර ඒ කොස්ට් එක මෙයාලට බෙයා කරන්න අමාරුයි, දරන්න අමාරුයි. ඒ නිසා කියනවා විගණනය කරන්න ඕනේ නැහැ කියලා. හරි මේ පොයින්ට් එක ඉවරයි. ඊට පස්සේ අපි කතා කරනවා who may act as an auditor. කියන්නේ මේ හැමෝටම ඔඩිටර් කෙනෙක් විදිහට කටයුතු කරන්න බෑ. කාටද මේ විගණනය කරලා කටයුතු කරන්න පුළුවන්. and to be eligible to act as auditor the person must be. ඒ කියන්නේ කෙනෙක්ට පුද්ගලයෙක්ට විගණකවරයෙක් වෙන්න අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ සුසුකම් මොනවද කියලා. කියනවා the member of recognized supervisory body example chartered and followed by the rule that body to be an account auditor. හරි මෙතන කියනවා මෙන්න මේ අපි කතා කරන මේ recognized supervisory body එන්නේ එක සමාජිකයෙක් වෙන්න ඕනේ. ඒ කියන්නේ chartered institute එක වෙන්න පුළුවන්. ඊට අමතරව ඒ වගේ ඒ කියන්නේ auditor කෙනෙක් වෙන්න තව rules and regulations අපේන වෙන ආයතනයක් වෙන්න පුළුවන්. කියන්නේ CA එක වෙන්න ඕනේ සාමාන්‍ය ප්‍රධානම ආයතනය තමයි CA එක. හරිද? ඊට අමතරව වෙන මොකක් හරි ආයතනයක් වෙන්න පුළුවන්. ඒ ආයතනය අනිවාර්යයෙන්ම auditor කෙනෙක් වෙන්න ඒ rules and regulation follow කරන ආයතනයක් වෙන්න ඕනේ. හරිද? තියෙනවා someone directly authorized by the state. Someone directly authorized by the state. මට ඒක ලොකුවට තේරෙන්නේ නැහැ. දැන් මෙතන මේ මෙතනින් කියවෙන්නේ මේ රජයෙන් කවුරු හරි රජය විසින් පත් කරන රජය විසින් අර ඍජුවම බලයක් දීලා පත් කරන කෙනෙක් වෙන්න ඕනේ. මට ඒක පැහැදිලි කරන්න තියෙන්නේ someone directly authorized by the state. කියන්නේ රජය විසින් ඍජුවම කෙනෙක් පත් කරන ක්‍රමයක්. හරිද? හරි. එතකොට මේ ප්‍රධානම දෙක මේක තමයි. ප්‍රධානම විදිහෙන් ප්‍රධාන වශයෙන්ම ඔඩිටර් කෙනෙක් බිහි වෙන්නේ මෙන්න මේ ආකාරයට. හරිද? the member of the recognized supervisory body. හරිද? ප්‍රධානම එක තමයි chartered institute එක. හරි. දැන් තියෙනවා who appoint an auditor. කියන්නේ විගණකවරයෙක් පත් කරන්නේ කවුද? ඉතින් මෙයා පත් කරන එකක් ඉන්න එපා. හරි. තියෙන මුලින්ම member කියන්නේ shareholder. of the company appoint the auditor by voting them. ඒ සාමාන්‍යයෙන් මෙතන මේ ඔය බාහිර කියන්නේ external auditor කෙනෙක් පත් කරන්නේ අපි මේ AGM එකේ තියෙන ඡන්ද ප්‍රකාශයයි. ඒ කියන්නේ ඡන්දය තමයි තීරණය කරන්නේ මෙන්න මේවා තමයි අපේ auditor කියලා. හරිද? ඊට අමතරව තව තියෙනවා මේ director කෙනෙක්ට පත් කරන්න පුළුවන් auditor කෙනෙක්. can appoint the first auditor or to fill a casual vacancy. This required the members approval at the members meeting. ඒ කියන්නේ ළමයි මෙතන ගොඩක් කරන්නේ මෙතන කතා කරන්නේ අර අභ්‍යන්තර විගණකරු ඉන්න ඕනේ. ඒ අභ්‍යන්තර විගණකවරයෙක් පත් කරන්නේ කොහොමද කියලා. හරිද? එතනදි වෙන්නේ ඒ කියන්නේ ඇතුලේ සාමාන්‍ය සමහර ආයතන වල ඉන්නවා අභ්‍යන්තර විගණක කාර්ය මණ්ඩලය. එතකොට ඒ කාර්ය මණ්ඩලයේ විගණකය කාවට පස්සේ ඒ කාර්ය මණ්ඩලයේ ඉන්න අනිත් කට්ටියගේ අප්‍රූවල් එක තියෙනවා නම් ඩිරෙක්ටර්ට පුළුවන් මේ එකනේ පත් කරගන්න. හරිද? ඒක විදිහට පත් කරන මුලින්ම කිව්වා ඡන්ද බලෙන් තමයි පත් කරන්නේ AGM එකකදී. හරිද? ඒ සාමාන්‍ය පත් කරන්නේ මේ බාහිර විගණකවරයෙක්. හරිද? අපි අර ඉන්ඩිපෙන්ඩන්ට් ඔඩිටර් කෙනෙක් කතා කරේ අන්න යා. දැන් මෙතනින් පත් කරන්නේ මේ ඩිරෙක්ටර් පත් කරන්නේ ආයතනයේ අභ්‍යන්තරේ කටයුතු කරන විගණකවරු ඉන්නේ. අන්න යා පත් කරන්නේ මෙන්න මේ අවස්ථාවේදී. හරි? එහෙම වෙන්න පුළුවන්. ඊට පස්සේ කියනවා මේ secretary of state. ඒකේ මොකද්ද කියන්නේ? If no auditors are appointed by the member or director, auditor of public companies are appointed from one AGM to next one. මෙතනදී කියන්නේ මේ අර shareholders නැත්නම් shareholders directors ලයි එයාලා දෙන්නයි කවුරුවක්වත් මේ auditor කෙනෙක් පත් කරන්නේ නැත්නම් එතන කියනවා මෙන්න මේ auditors of public companies ඒ කට්ටිය මොකද කරන්නේ? ඒ කට්ටිය මේ AGM එකේදී පත් කරන auditor කෙනෙක්ව ඊළඟ AGM එකේ දක්වා. හරි එතනින් කියන්නේ ඉන්නේ වගේ කතාවක්. හරිද? දැන් කියනවා දැන් අපි කමුණි කතා කරේ auditor කෙනෙක්ව පත් කරන්නේ කොහොමද කියලා. පත් කරන පාර්ශ්වය කවුද කියලා. හරිද? member කෙනෙක්ට පුළුවන් මේ කියන්නේ shareholders වලට පුළුවන්, directors වලට පුළුවන් සහ secretary of state වලට පුළුවන්. ඊට අපි කියන්නේ removing the auditor. කියන auditor කෙනෙක්ව auditor අයින් කරන්නේ කොහොමද? හරි. එතන කියලා තියෙනවා arrangement for removing the auditors have to be structured in such a way. කියන ළමයි දැන් auditor කෙනෙක්ව අයින් කරන එක නිකන් ආවට කියලා කරන්න බෑ. ඒක කරන structure සහ එක procedure එකක් තියෙනවා. හරිද? මුලින්ම තියෙනවා the auditor has sufficiently secure
tenure of office to maintain independence of management. ඒ කියන්නේ හරි ඊළඟ බලමු. The auditor can be removed if there are doubt about their continuing abilities to carry out their duties effectively. හරි මුල් එක බලන්න. The auditors has sufficiently secure an office to maintain independence of management. ඒ කියන්නේ අර මෙතනදී සාමාන්‍යයෙන් අපි කියවනේ විගණකයෙක් එයා ස්වාධීන වෙන්න ඕනේ කියලා. දැන් ඒ කියන්නේ එයා ස්වාධීනත්වයට බාධාවක් වෙන විදිහට කටයුතු කරනවා නම්. හරිද? ඒ කියන්නේ මෙහෙම හිතන්නකෝ. ඒ කියන්නේ කම්පැනි මැනේජ්මන්ට් එකෙන් පගාව ගන්නවා. හරිද? ඒ අරගෙන කොහොමද එයාලත් එක්ක ඒ කියන්නේ කම්පැනියත් එක්ක ලොකු ළඟින් සම්බන්ධතාවයක් තියන් යනවා නම් අන්න ඒ වෙලාවේදී මොකක්ද වෙන්නේ? මෙන්න මෙයා maintain independence of the management. ඒ කියන්නේ මෙයා අර මේ මැනේජ්මන්ට් එකත් එක්ක කියන්නේ ස්වාධීන කටයුතු කරන්නේ නැහැ. මෙයා අර ඒගොල්ලොත් එක්ක සමීප කටයුතු කරනවා නම් අන්න ඒ අවස්ථාවේදී මෙන්න මේගොල්ලෝම ඔඩිටර් කෙනෙක්ව ඉවත් කරන්න පුළුවන්. හේතුව දැන් සාමාන්‍යයෙන් අපි බලාපොරොත්තු වෙන්නේ විගණකයෙක් ඇවිල්ලා ස්වාධීනව මේ වැඩේ කරයි කියලානේ. එහෙම නැතුව කම්පැනියත් එක්ක එයා සම්බන්ධයක් තියෙනවා අනිවාර්යෙන් මෙයා කම්පැනියත් එක්ක බයනස් වෙනවා. ඒකට ඒ වගේ විගණකයෙක් වැඩක් නෑ අපිට. හරිද? ඒ නිසා මේ to maintain independence of management. ඒ කියන්නේ මැනේජ්මන්ට් එකත් එක්ක ස්වාධීන කටයුතු කිරීම ඒක පවත්වාගෙන යන තමයි මේ එහෙම අර බයනස් වල ඉන්න බයනස් කට්ටිය අයින් කරන්නේ. හරිද? ඒක තමයි එක හේතුවක්. අනිත් එක තියෙනවා මේ අයින් කරන්න ඔය කෙනෙක්ව. Auditors can remove if there are doubt about their continuing ability to carry out their duties effectively. හරි ළමයි. මෙහෙම සීන් එක මෙතන කියන්නේ. සමහරක් ඔඩිටර් කෙනෙක් ඉන්න පුළුවන් මේ උදාහරණයක් කියන්නේ එයාට සමහරක් වෙලාවට කන් ඇහිම වෙන්න බෑ. ඒ කියන්නේ උදාහරණයක් මම කියන්න ඕන නිසා කන් ඇහෙන්නේ නැහැ, ස්පේන්නේ නැහැ, මොකක් හරි සහායට හරියට සිහියෙන් වැඩක් කරන්නේ නැහැ වගේ දෙයක් වෙන්න පුළුවන්. එහෙම වෙන්න ගොඩක්ම අඩුයි වෙන්නේ නැහැ සාමාන්‍යයෙන්. මම කියන්නේ මෙහෙම උදාහරණයක් මම කියන්නේ. ඒතකොට ඒ වගේ අවස්ථාවේදී යාට යාගේ පවරපු රාජකාරිය යාට ඉෆෙක්ටිව්ලි කරන්න බැහැනේ. ඒතකොට ඒ තියෙන අපහසුතාවත් එක්ක එතකොට ඒ වගේ අවස්ථාවේදී යා වැඩේ හරියට කරන්න නැති නිසා යාව අයින් කරන්න පුළුවන්. ඒක තමයි අයින් කරන ප්‍රධාන ක්‍රම දෙක. මුල් එක තමයි යා ආයතනත් එක්ක බයනස් වෙලා තියෙනවා නම් යාව අයින් කරන්න පුළුවන්. ඊට අමතරව යා පවරපු කාර්යය හරියට ඉෆෙක්ටිව්ලි කරන්නේ නැත්නම් යාව අයින් කරන්න පුළුවන්. මේ අයින් කරන විදිහ. හරි ඒ කියන්නේ මේක අර ආයතනින් ඉන්න කට්ටිය අයින් කරන විදිහ. හරිද? මෙතන කියලා තියෙනවා removal of the auditors can usually be achieved a simple majority at the general meeting of the company. සමහරක් වෙලා ගොඩක් වෙලාවට මේක ඉවත් කිරීමත් වෙන්නේ සාමාන්‍ය AGM එක තමයි. හරිද? There are some safeguards such as the special notice period to prevent the resolution to remove auditors be suggested at short notice in order to influence the outcome of the vote. එහෙම කියනවා. ඊට පස්සේ the auditors can be circulate representation is starting why they should not be removed if applicable. එහෙමද ආයි බලන්න. The auditor can circulate representation starting why they should not be removed if applicable. It was the statement of a circumstance must be sent to the companies and the regulatory authorities to set out issues surrounding the cessation of office. කියන්නේ මේ ඉවත් කරන්න හේතු සඳහන් කිරීම අනිවාර්ය වැදගත්. හරිද? ඒක තමයි මෙතනින් කියන්නේ. මේක අනිවාර්යෙන් කම්පැනිට යවන්න ඕනේ. සහ මේ ඊට අමතරව මේ regulatory authority වලටත් යවන්න ඕනේ. ඒ කියන්නේ මේ කියනවා අයින් කරන්න හේතු. නිකම්ම අයින් කරන්න බෑනේ. ඒ මේ අයින් කරන්න හේතු දැනුම් දීම කරන්න ඕනේ. ඒ මේවා අයින් කරන්න කියලා. හරිද? ස්ථිර resigning as an auditor. ඒ කියන්නේ ළමයි මෙතනින් වෙන්නේ auditor අයින් වෙනවා. දැන් අපි කලින් කරේ auditor remove කරන එකනේ. දැන් මෙතන auditor අයින් වෙනවා. මට ඉන්න බෑ කියලා අයින් වෙනවා. හරිද? In practice, if the auditors and management find it difficult to work together, the auditor will usually resign. ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් මේ auditor වැඩ කරන කාත් එක්ක කම්පැනි මැනේජ්මන්ට් එකත් එක්කනේ. ඒතකොට මැනේජ්මන්ට් එකත් එක්ක වැඩ කරන්න බැයි නම්, ඒ කියන්නේ දෙන්නත් එක්ක කම්ප්ලීට් එකක් තියෙනවා නම් අන්න ඒ අවස්ථාවේදී පුළුවන් auditorට අයින් වෙන්න. මට මේ වැඩ කරන්න මෙයාලත් එක්ක වැඩ කරන්න බැයි කියලා අයින් වෙන්න පුළුවන්. හරිද? ඒක එහෙම. ඊට පස්සේ තියෙනවා the auditor issues written notice of the resigning and the statement of the circumstance to the member and regulatory authority. ඊට පස්සේ දැන් මෙයා මේ නිකම් මෙයාට අයින් වෙන්න බැහැ. මෙයා කියන්න ඕනේ මම මේ අයින් වෙනවා, මේ අයින් වෙන හේතුව මෙන්න මේක කියලා ඒක කාටද කියන්න ඕනේ. කියන්න ඕනේ members-ලට සහ regulatory authority එකට කියන්න ඕනේ. හරිද? තේරෙනවද? දැන් මේකෙදි වෙන්නේ auditor අයින් වෙනවා. එයා ඉල්ලාස් වෙනවා. අස් වෙන්නේ හේතුව මොකද්ද? මැනේජ්මන්ට් එක සහ ඔඩිටර් අතර කම්ප්ලීට් එකක් තියෙනවා නම් සහ ඒ දෙන්න අතර යාලක අදහස් ගලපෙන්නේ නැත්නම් සමහරක් වෙලාවට මේ ඔඩිටර් ඉල්ලන දේවල් මෙයා දෙන්නේ නැත්නම් මැනේජ්මන්ට් එක සාමාන්‍යයෙන් ළමයි ඔඩිට් එකක් කරනකොට ගොඩක් වෙලාවට ආයතනයේ තියෙන සියලුම
කන්ෆිඩෙන්ෂල් විස්තර වලටත් මෙයාට ඇක්සස් එක තියෙනවා. එතකොට ඒ අවස්ථාවේ සමහරක් වෙලාවට ඒ වගේ ඒවා නොදුන්නොත් එහෙම සහ ඒ වගේ අර මේ ඔඩිටර්ට හෙල්ප් එකක් නොදුන්නොත් සමහරක් වෙලාවට අර ඒ වැඩේ කරන් යන්න බැහැනේ. එතකොට ඒ අවස්ථාවේදී ඔඩිටර් තීරණය කරන මට මේගොල්ලොත් වැඩ කරන්න බෑ කියලා එයා ඉල්ලා අහනවා. හරි දෙක තමයි එතන වෙලා තියෙන්නේ. ඒ ඉල්ලා අහනකොට එයා කියනවා මම ඉල්ලා අහන්නේ මෙන්න මේ හේතුව නිසා කියලා. ඒක දැනුවත් කරන්න කාටද? මෙම්බර්ස්ලට, ඒ කියන්නේ ෂෙයා හෝල්ඩර්ස්ලට සහ වෙන මොකක් හරි රෙගියුලේටරි ආයතනයක් තියෙන යට දැනුම් දෙන්න ඕනේ. අපි දැන් කතා කරන්නේ ඔඩිටර්ගේ රයිට් එක. ඔඩිටර්ට තියෙන අයිතිවාසිකම. කියන්නේ ඔඩිටර් කෙනෙක්ට ලැබෙන්න ඕන දේවල්. හරිද? ඒක ලැබෙන්න ඕන තැන් ආකාර කිහිපයක් තියෙනවා. මුලින්ම තියෙනවා during appointment as auditor. කියන්නේ ඔඩිටර් කෙනෙක් විදිහට ඉන්න කාලය ඇතුළත ලැබෙන්න ඕන දේවල්. මුලින්ම තියෙනවා access to the company's book and record at any reasonable time. ඉතින් මොකද්ද කියන්නේ? අපි දැන් මේ කතා කරන්නේ ඔඩිටර්ගේ අයිතිවාසිකම්. කියන්නේ ඔඩිටර් ලැබෙන්න ඕන දේවල්. එකක් තියෙනවා ආකාර දෙකක්. මුලින්ම තියෙනවා during appointment as auditor. ඒ කියන්නේ අර විගණක කරගෙන පත්වල ඉන්න කාලේ තියෙනවනේ. ඒ කියන්නේ ඔඩිටර් වැඩ කරන කාලේ ඒ කාලෙත් ඇතුළේ යට ලැබෙන්න ඕන දේවල්. ලැබෙන්න ඕන යාගේ අයිතිවාසිකම්. මුලින්ම තියෙනවා access to the company's book and record at any reasonable time. ඒ කියන්නේ ඕනම සාධාරණ වෙලාවක. ඒ කියන්නේ මේ මහරය ඉල්ලන නෙවෙයි. කියන්නේ ඔෆිස් ටයිම් එක ඇතුළතදී කියන්නේ ඒ ඉල්ලන වෙලාවකදී කම්පැනියේ තියෙන ඕනම ඒ බුක් එකක්. හරිද? ඒ කියන්නේ කම්පැනියේ තියෙන ඕනම රෙකෝඩ් එකක් සහ ඒ බුක් එකක් මෙයාට ඇක්සස් කරන්න. මෙයාට ලබා දෙන්න. එයා ඒ ලබා ගැනීමේ අයිතියක් තියෙනවා. හරිද? ඊට පස්සේ තියෙනවා to receive information and explanation necessary for the audit. ඒ කියන්නේ to receive information and explanation necessary for the audit. ඒ කියන්නේ ඔඩිට් එක කරද්දී මේ ඔඩිට් එවිඩන්ස් තියෙනවනේ. එවිඩන්ස් එකදී සමහරක් වෙලාවට මේ ට්‍රාන්සැක්ෂන් එක උනේ කොහොමද? ඒක ඇයි මෙද මෙහෙම ගත්තේ? මේ ක්වොන්ටිටි ගත්තේ? ඇයි මෙයාගෙන් ගත්තේ කියලා ඒ අහන ඒවට මෙයා අහන්න සහ ඒ අහන ඒවට උත්තර දෙන්න උත්තර ගන්න මෙයාට අයිතියක් තියෙනවලු. හරිද? කියන්නේ මේ මෙයාට දැන් මේක චෙක් කරගන්න එපා. මේක true and fair view ගන්න නම් අනිවාර්යයෙන්ම එවිඩන්ස් චෙක් කරන්න. එවිඩන්ස් චෙක් කරද්දී අහනවා ඇයි මේක මෙයාගෙන් පර්චේස් කරේ? ඇයි මේක මේ ක්වොන්ටිටි ගත්තේ? එහෙම අහනවනේ. ඒතර ඒ අහන එකට අහන්න සහ එයාට ඒකට පිළිතුරු ලැබෙන්න අයිතියක් තියෙනවා කියලා කියනවා. හරිද? ඊට පස්සේ තුන්වෙනි එක තියෙනවා to receive notice of and attend any general meeting of members of the company. කියලා විතර කියවෙන්නේ අර මෙයාට AGM වලට යන්න අවසරයක් තියෙනවා කියලා. ඒ කියන්නේ මේ මීටින් වලට ගිහිල්ලා මෙයාටත් යන්න අවස්ථාව ලැබෙන්න ඕන කියලා තමයි මේ එකකින් කියවෙන්නේ. To be heard at such meeting on matters of concerning auditor. හරි එක එහෙමයි. ඊට පස්සේ තියෙනවා to receive copies of any written resolution of the company. ඒ කියන්නේ to receive copies of any resolution of the company. ඒ කියන්නේ ආයතන සිදු කරන ඕනම resolution එකක මොකක් හරි විසඳුමක එයාට copies ලැබෙන්න අයිතියක් තියෙනවා. copies ලැබිය යුතුයි කියලා තමයි කියන්නේ. හරි ඊට පස්සේ පදා ගන්න on resign on resignation. ඒ කියන්නේ මෙයා ඉල්ලාස් වෙද්දි මෙයාට තියෙන අයිතිවාසිකම් මොනවද? හරිද? තියෙනවා to request a general meeting of the company to explain the circumstances of the resignation. ඒ කියන්නේ මෙයාට මේ general meeting එකේදී එයා අයින් වෙන්න හේතු කියන්න එයාට අයිතියක් තියෙනවා. හරිද? ඒවා to require the companies to circulate the notice of circumstance relating the resign. I can to require the companies to circulate the notice of the circumstance to the to the resign. එහෙම ඊට පස්සේ තියෙනවා auditors duties. දැන් අපි කලින් කතා කරේ auditorගේ right මොනවද කියලා. දැන් තියෙනවා auditorගේ duties මොනවද කියලා. මුල් එක තියෙනවා the external auditors primary duties to audit the financial statement and provide an opinion on whether the financial statement gives a true and fair view. හරි. ඒ කියන්නේ ළමයි විගණකවරයෙක් නැත්තම් මේ බාහිර විගණකවරයෙක්ගේ ප්‍රධානම නැත්තම් යාගේ ප්‍රාථමික යුතුයකම් මොකද්ද? නැත්තම් ප්‍රාථමිකම යාගේ ඩියුටිය මොකද්ද? ඒක තමයි මේ මූල්‍ය කියන්නේ ආයතනයක් හදපු මූල්‍ය ප්‍රකාශ true and fair view ද කියලා ඔපිනියන් එකක් දෙන එක. හරි දෙක තමයි මෙයාගේ ඔඩිටර්ගේ ප්‍රධානම නැත්තම් ප්‍රයිමරිම ඩියුටි එක. හරිද? ඊට පස්සේ කතා කරනවා the role of professional body. ඒ කියන්නේ අපි කලින් කතා කරා මේ කතා කරන්නේ විගණකවරයෙක්ව පත් කරන්නේ කවුද? විගණකවරයෙක් පත් කරන්නේ මේ අපි කියන professional bodies වලින්. කවුද? අපි කලින් කතා කරා ඔය මුලින්ම අපි CA Institute එක. ඒ කියන්නේ ශ්‍රී ලංකා වරලත් ගණකාධිකරණ ආයතන. ඊට අමතරව මේ එකක් තියෙනවා. මේවෙන් තමයි මේ අපි කතා කරන විගණකවරු පත් කරන්නේ. හරිද? යාව ට්‍රේනින් කරලා පත් කරනවා යාලා තමයි. ඒකට මෙතන තියෙනවා the role of professional body. ඒ කියන්නේ මෙයාලගේ භූමිකාව මොකක්ද? ඒ කියන්නේ විගණකවරයෙක් පත් කරන්න සහ විගණකවරයෙක්ව පෝෂණය කරන්න මේ අපි කතා කරන මෙන්න මේ
ප්‍රොෆෙෂනල් බොඩීස් වල තියෙන භූමිකාව. යාලා මොනවද කරන්න ඕනේ කියලා තියෙනවා. හරිද? මෙතන කතා කරන්නේ ටික තමයි professional bodies such as the ACA and ICASL කියන්නේ මේ chartered institute එක. හරි. promote quality within the profession through provision of. ඒ කියන්නේ මෙන්න මේ කට්ටිය මොකද කරන්නේ? මෙයාලා මේ profession එකේ නැත්නම් මේ තියෙන වෘත්තියේ තියෙන quality එක වැඩි කරන්න මෙයාලා කටයුතු කරනවා. හරිද? ඒක අනිවාර්යෙන් කරන දෙයක්. හරිද? කරන්න ඕන දෙයක්. හරිද? The quality difficult qualification of acquiring the knowledge and skill need to provide the competent service. ළමයි. හරි. මෙතන බලන්න සාමාන්‍යයෙන් මේ විගණකවරයෙක් වෙන එක ආවට ගියට කරන්න බෑ. හරිද? ඒතකොට ඒකෙදි මේක මේ qualification එක ගන්න හරි අමාරුයි. සහ මේ knowledge එක ගන්න අමාරුයි සහ ඊට අමතරව මේ skill එක ගන්න අමාරුයි. හරිද? ඒතකොට ඒක තුලිනුත් මෙන්න මේකේ profession එකේ තියෙන quality එක maintain කරනවා. හරිද? support to members දෙවෙනි එක support to members to demonstrate high professional and ethical value. ඒ කියන්නේ එයාලගේ members ලට එයාලගේ members ලට high professional and ethical values ගන්න යාලා උදව් කරනවා කියලා තමයි කියන්නේ. technical expertise to government on accounting and business matters. This input may help shape the introduction of the new laws and regulation affecting the profession. ඒ කියන්නේ I බලමු technical expertise to government on accounting and business matter. This input may help shape introduction of new laws and regulation affecting the profession. ඒ කියන්නේ මෙතනදී අර මෙන්න මේ profession එකට බලපාන ඒ කියන්නේ අලුත් නීති රීති. හරිද? ඒවා තුලිනුත් කරන්නේ මොකක්ද? ඒවලුත් කරන්නේ මේ ආයතනයේ මේ profession එකේ තියෙන quality එක වැඩි කරන්න. ඒ කියන්නේ අලුත් නීති ගහලා මේවා regulate කරලා බලාපොරොත්තු වෙන මේ profession එකේ තියෙන quality එක වැඩි කරන්න. හරිද? To obtain membership to professional body a personal must. ඒ කියන්නේ මේ ළමයි මෙන්න මේ අපි කලින් කතා කරපු මේ ACA එකේ නැත්නම් මේ ICASL එකේ නැත්නම් chartered institute එකේ සමාජිකත්වයේ ගන්න පුද්ගලයෙක් කළ යුත්තේ මොනවද? කළ යුතුම දේවල් මොනවද? කියන්නේ හැමෝටම මේ සමාජිකත්වයේ ගන්න බෑ. නමුත් මේ ගන්න පුද්ගලයා මොනවද සපුරන්න ඕනේ? හරිද? successfully complete the exam provided by the body. ඒ කියන්නේ එයාලා ලබා දෙන එයාලගේ exam ටික හරියට කරන්න ඕනේ. හරිද? එයාලගේ තියෙන ඒ level up කරගෙන ඒ exam ටික කරන්න ඕනේ. හරිද? මේ මුල් එක. දෙවෙනි එක තියෙනවා be able to demonstrate appropriate practical experience. හරිද? usually a minimum 3 years. හරිද ළමයි? දැන් අපි chartered ඒ කියන්නේ අපි කතා කරනෝනේ මේ වරලත් ගණක අධිකාරිවරයෙක් කියලා. සාමාන්‍ය වරලත් ගණක අධිකාරිවරයෙක් වෙන්න අපි කලින් කතා කරා වගේ දැන් මේ තියෙන තත්ත්වය එක්ක BL 1 2 පාස් වෙනවා. ඊට අමතරව corporate level එක and strategic level එක. ඒත් එක්කම අපිට තියෙන අනිකුත් ඔය මොකද්ද මේ CS1 CS2 CS exam උත් පාස් වෙන්න ඕනේ. හරිද? ඊට අමතරව මේ අපිට මේ chartered කියන්නේ වරලත් ගණකාධිකාරීවරයෙක් වෙන්න අනිවාර්යයෙන්ම මේ වසර 3ක අවම බල පුහුණුවක් තියෙනවා. අන්න ඒක තමයි කියන්නේ මේ practical experience කියලා. ඒ කියන්නේ අර theory දෙනුම විතරක් නෙවෙයි ඊට අමතරව අර field එකේ වැඩ කරන්නේ කොහොමද සහ ඒක ඒ experience එකත් අඩුම අවුරුදු 3ක් තියෙන්න ඕනේ වරලත් ගණකාධිකාරීවරයෙක් විදිහට එයාට ඒ certificate එක ගන්න. හරිද? මුලින් කතා කරා එයා exam pass කරනවා. දෙවෙනි කතා කරා එයාට අවශ්‍ය කරන practical knowledge එක තියෙනවා. ඒක practical experience, practical exposure එක අනිවාර්යෙන් තියෙනවා. තුන්වෙනි එක තමයි complete and ethical assessment. එතනින් කතා කරන ළමයි අර දැන් මේ හැම එකක්ම කරනවා ethical දැන් එහෙම ඒ කියන්නේ මේ ethical assessment එක සහ ethical code එක තමයි සාමාන්‍යයෙන් මේ වෘත්තියේ තියෙන ගෞරවනීයභාවය රඳාවා තින්නේ. හරිද? නැත්තම් මේ කොච්චර experience තිබ්බත් කොච්චර මේ exam pass කරලා තිබ්බත් ඒක ethically කරන්නේ නැත්නම් ඒක ඒ ethically කරගෙන යන්නේ නැත්නම් ඒ මොකද්ද ඒ profession එකේ තියෙන ගෞරවනීයභාවය නැති වෙනවා. හරිද? එතකොට ඒක ඒ ගෞරවනීයභාවය මේන්ටේන් කරන්න තමයි මෙන්න මේ ethical assessment එක කරන්නේ. හරිද? ගොඩක් වෙලාවට මේ professional එකේ ඉන්න කට්ටියට යාලට තියෙනවා code of ethics. හරිද? ඒක අනිවාර්යෙන් මෙයාලා conduct කරන්න ඕනේ. හරිද? තියෙනවා to maintain membership the member must be demonstrate continuous professional development to ensure knowledge and skill are kept up to date. කියන්නේ ළමයි සාමාන්‍ය membership එක ගත්තා කියලා නෙවෙයි නැත්තම් වරලත් ගණකාධිකාරීවරයෙක් උණයි කියලා නෙවෙයි ඊට පස්සේ අනිවාර්යෙන් මෙයා මේ තමන්ගේ ස්කිල් එක ඩෙවලොප් ඒ කියන්නේ නිතරම යාවත් කාලේ කරගන්න ඕනේ. හරිද? මේ නිතරම අප් ටු ඩේට් තියාගන්න ඕනේ. ඊපස්සේ තියෙනවා මේ නැත්තම් ඒ කියන්නේ එයාලට මේ සාමාන්‍ය ඉන්ස්ටිටියුට් එකෙම දෙනවා එයාලගේ ට්‍රේනින් ප්‍රෝග්‍රෑම්ස් තියෙනවා. ඒවට සහභාගී වෙන්න ඕන සහ සහභාගී වෙලා ඒකේ එයාගේ දැන්
අලුත්තෙන් එන ලෝස් අලුත්තෙන් රෙගුලේෂන් එක යාලා කම්ප්ලයි වෙන්න ඕනේ සහ ඒවා ගැන අවබෝධයක් ගන්න ඕනේ. හරි ඒක අනිවාර්ය දෙයක්. ඒ තමයි කියන්නේ concurrent training කියලා. එහෙම කියන්නකො. ඊට තියෙනවා in addition members must comply with the code of ethics and conduct to ensure they act in the professional manner at all time. හරි. කියවනේ ඕනම ප්‍රොෆෙෂන් එකක ඒ තියෙන ගෞරවනීය භාවය රැක ගන්න අනිවාර්යයෙන්ම මේ ethical code කියන එක භාවිත වෙන්න ඕනේ. තේරුණාද? එතකොට ඒකත් අනිවාර්යයෙන්ම මේ ප්‍රොෆෙෂනල් කෙනෙක් විදිහට මේක code of ethics කියන එක අනිවාර්යයෙන්ම පිළිපදින්නම ඕනේ. හරිද? මෙතන තියෙනවා ඊට පස්සේ if the members is found not to have complied with the rules of the professional body and disciplinary action will be taken which may involve fine, remedies and suspension from the membership for the limited time or withdrawal of the membership. හරි මම ආයෙ පොඩ්ඩක් කියන්න. එතන කියලා තියෙන්නේ if a member is found not to have complied with rules of the professional body. ඒ කියන්නේ සමහරක් කවුරු හරි කෙනෙක් මෙන්න මේ මෙයාලා කියපු මේවත් එක adhere වෙන්නේ නැත්නම් මොකද්ද කරන්න පුළුවන්? ඊපස්සේ කියනවා මේ disciplinary action will be taken which may involve fine. කියන්නේ ගොඩක් වෙලාවට මේ වගේ මේ ඉන්ස්ටිටියුට් එකෙන් කියලා තියෙන මෙන්න මේ ඉන්ස්ටිටියුට් එකෙන් කියලා තියෙන විදිහට යාලා කටයුතු කරන්නේ නැත්නම් membership එක ගත්තයි කියලා නෙවෙයි. මොකද්ද එයාලට අපි disciplinary action එකක් ගන්නවා. හරිද? එයාලගේ විනය සම්බන්ධයෙන් action එකක් ගන්නවා. ඔයාලගේ action එක වෙන්න පුළුවන් දඩයක් වෙන්න පුළුවන්. නැත්නම් මේ reprimand එකක් වෙන්න පුළුවන් නැත්නම් suspension එකක් වෙන්න පුළුවන්. හරිද? එතකොට සමහරක් වෙලාවට මේකෙන් එයාගේ membership එක මොකක්ද වෙන්න පුළුවන්? membership එක limited time එකකට නැති වෙන්න පුළුවන්. නැත්නම් ඒක එයාගෙන් ඒක ඉවත් කරන්න පුළුවන්. ඒ කියන්නේ කරන වැරද්දේ ස්වභාවය තමයි ඒක වෙනස් වෙන්නේ. හරිද? සමහරක් වෙලාවට ඒ කියන්නේ සිදු කරලා තියෙන වැරද්ද පොඩි දෙයක් නම් ඒක මොකක් හරි පොඩි දෙයක් ඒ කියන්නේ ලොකු ෆයින් එකක් වදින්නේ නැහැ. ඒ කියන්නේ පොඩි දෙයක් කියලා ඒක නවතින්න. නමුත් සිදු කරලා තියෙන වැරද්ද සම්පූර්ණයෙන්ම මේ ප්‍රොෆෙෂන් එකටම බලපාන ලොකු හානියක් නම් ඒක අනිවාර්යයෙන්ම ගොඩක් වෙලාට යාව ඒ membership එකෙන් මයින් කරන්න පුළුවන්. හරිද? ඊපස්සේ තියෙනවා most disciplinary matters will be dealt with internally by the relevant professional bodies. However, if the behavior of the person or the firm is considered very serious, the matter can be referred to the National Regulation Act as the taken high level. ඒක එහෙම තියෙනවා. ඊට පස්සේ අපි ආයෙමු දැන් ශ්‍රී ලංකන් standard of auditing. ඒක මෙන්න මේක තමයි විගණකවරයෙක් ඒ විගණනය කරද්දී භාවිත කරන ස්ටෑන්ඩඩ් එක. හරිද? අපි දැන් කලින් කතා කරා මූල්‍ය ප්‍රකාශ හදනකොට ආයතනයක් විදිහට මොකක්ද අනුගමනය කරන්න ඕනේ? එයා අනිවාර්යයෙන්ම එයා හදන මූල්‍ය ප්‍රකාශන කම්ප්ලයි වෙන්න ඕන මොකක් එක්කද? ශ්‍රී ලංකා ගිණුම් කර ප්‍රවිතත් එක්ක. ඒ වගේම තමයි ඒ හදන මූල්‍ය ප්‍රකාශ නිවැරදිද කියලා බලන්න ඔඩිටර් විසින් අනුගමනය කරන මොකක්ද? එයා අනුගමනය කරන ශ්‍රී ලංකන් ස්ටෑන්ඩඩ් ඔෆ් ඔඩිටින්. හරිද? ඒක තේරෙනවද? එතකොට එයා බලන්න මෙන්න මේ එයාලගේ තියෙන ස්ටෑන්ඩඩ් එක මේක කම්ප්ලයි වෙනවද කියලා. හරි? ඒක තමයි එයාලා මේ ඔඩිටර් පැත්තෙන් බලන එක. මෙතන කියවෙන්නේ ටික තමයි. ඒක හැදුවේ කොහොමද එහෙම කියලා. මෙතන තියෙනවා මෙතන තියෙන එක සබ් පාර්ට්ස් තියෙනවා. මෙතන තියෙන්නේ මේ ශ්‍රී ලංකා ඔඩිටින් ස්ටෑන්ඩඩ් 2200. හරිද? ඒ වගේ ඒකෙන් මොකද්ද කියන්නේ? තියෙන ඔබ්ජෙක්ටිව් and general principle governing and audit of the financial statement. ඊට පස්සේ තියෙනවා මෙන්න මේක 210 කියන්නේ මොකද්ද? terms of audit engagement. ඊට පස්සේ මේ ටික පොඩ්ඩක් බලාගන්න. මේ කියන්නේ මේ කතා කරන මේ ප්‍රධාන ඔඩිට් ස්ටෑන්ඩඩ් එකේ තියෙන සබ් පාර්ට්. හරිද? මේ සබ් ස්ටෑන්ඩ් මේකේ මොනවද මේවෙන් කියන මෙන්න මේ සබ් පාර්ට් වලින් කියනවා ඔඩිට් එවිඩන්ස් එක ගන්න කොහොමද? ඊට පස්සේ ඒ යාට දැන් මේකෙන් කරන ළමයි මේ ඔඩිටර්ට යාට අර පාත් එක හදලා දෙනවා. මෙයාට අර ගයිඩ් කරනවා වගේ. ඒ මේකෙන් තමයි ගයිඩ් කරන්නේ. ඒ මෙන්න මේ ඔඩිට් ස්ටෑන්ඩඩ් වලින්. මෙන්න මේකේ කියනවා කොහොමද ඔයා ඔඩිට් එවිඩන්ස් එක තෝරන. ඔඩිට් එවිඩන්ස් එක කරන්නේ කොහොමද? හරි ඊට පස්සේ තියෙන ඔඩිටර්ස් report of financial statement. ඒ ඔක්කොම ඔඩිට් එක කන්ඩක්ට් කරන්නේ කොහොමද කියලා සම්පූර්ණම කරන්න ඕන විදිහ සහ කරන්න ඕන සිස්ටමැටික් වේ එක මෙන්න මේ ශ්‍රී ලංකන් ඔඩිටින් ස්ටෑන්ඩඩ් වල තියෙනවා. ඒතකොට මේක අනිවාර්යයෙන්ම විගණකරයා ෆලෝ කරන්න ඕනේ. දැන් මේ තියෙනවා ඉන්ටර්නැෂනල් and ශ්‍රී ලංකන් ස්ටෑන්ඩඩ් ඔෆ් accounting. හරි. දැන් මේක බලපන්නේ කාටද? මේක බලපන්නේ ආයතනයේට. හරිද? ඒතකොට ආයතනය අනිවාර්යයෙන්ම මෙන්න මේ යාලගේ මූල්‍ය ප්‍රකාශන අපි කතා කරන ශ්‍රී ලංකා ගිණුම් ප්‍රවිධාන වලට අනුව පිළිවෙල කරන්න ඕනේ. මෙන්න මේ අපි කතා කරන්නේ මෙන්න මේ එකක් දෙයක් මෙතන තියෙනව නේද? මේ තියෙන්නේ මේ තුන තියෙන්නේ ඉන්ටර්නැෂනල් accounting standard. හරිද? මේ තියෙන IFRS මේ financial instrument ඒ ටිකයි. ඊට පස්සේ මෙතන තියෙනවා මෙතන prevention of presentation of the
ෆයිනෑන්ෂල් ස්ටේට්මන්ට් ඒ ටික එහෙම ඊට පස්සේ තියෙනවා the auditor's responsibility is to identify the and provide an opinion whether the company has prepared their financial statement according to requirement of IFRS and IES. හරිද? එතනදී බලන්නේ දැන් ඔඩිටර් අනිවාර්යෙන් බලන්නේ මෙන්න මෙයා ආයතනය හදපු මූල්‍ය ප්‍රකාශ හදලා තියෙන්නේ මෙන්න මේ කියන මේ IFRS and IES කියන ස්ටෑන්ඩඩ් වල අනුවද කියලා. හරිද? එතන එහෙමයි ඊට පස්සේ අපි කතා කරනවා regulatory environment. ඊපස්සේ අපි යනවා corporate governance එකට. ඒකේ මොකක්ද කියන්නේ corporate governance is the mean by which companies is operated and controlled. ඒ කියන්නේ කම්පැනි පාලනය කරන්නේ සහ මේක මේ කම්පැනි මෙතන මේ ඩිරෙක්ට් වෙන්න ඕන ළමයි ඩිරෙක්ටර් වෙන්න ඕනේ. ඔයත් නෙවෙයි ඩිරෙක්ට් කරන්නේ කවුද කියලා. හරිද? මෙතන තියෙනවා the aim of the corporate governance is to ensure that companies are run well in the interest of their shareholders, employees and other key shareholders such as the wider community. හරි. මෙන්න මේකේ corporate governance කරන එකේ aim එක මොකද්ද? ඒකේ අරමුණ මොකද්ද? ඒක තමයි shareholders ලගේ interest එක වැඩි වෙන විදිහට company එක run කිරීම තමයි මේකේ අරමුණ. අය කිව්වොත් corporate governance එකේ aim එක මොකද්ද? aim එක තමයි ආයතනයේ ඉන්න shareholders ලා නැත්නම් employees ලා නැත්නම් අනෙකුත් key shareholders ලා නැත්නම් ඒ අපි කතා කරන ආයතනයේ තියෙන stakeholders ලගේ හරිද stakeholders ලගේ interest එක වැඩි වෙන ආකාරයට ආයතනයේ පවත්වන ඒවා තමයි කියන්නේ අපි යම තහවුරු කියන තමයි කියන්නේ මොකක්ද corporate governance එක කියලා. හරි ඊට පස්සේ තියෙනවා මෙතන තියෙනවා the aim is to try and prevent companies directors from abusing their power which may adversely affect the shareholders do. හරි ඒ කියන්නේ මෙතනදී අර අපි කතා කරන්නේ සාමාන්‍යයෙන් කම්පැනි එක පාලනය කරන්නේ මේක shareholders ලගේ ඒතර shareholders ලොකු බලයක් තියෙනවා. ඒ බලය පාවිච්චි කරලා shareholders සමහරක් වෙලාවට අර ආයතනයේ ඉන්න ආයතනයේ සල්ලි දාපු share දාපු සහ ආයතනයේ ඇමති පාර්ශවයන්ට එයාලට බලපෑමක් කරන්න පුළුවන්. මේ උදාහරණයක් කියලා තියෙනවා the example the director may pay themselves large salaries and bonus wise claiming they have no money to pay dividends to shareholders. Similarly, they may be making large number of staff redundant but avoiding themselves fairness. හරි ඉතින් කියනවා නම් සමහරක් දැන් අපි කලින් කතා කරන්නේ දැන් ආයතනය මැනේජ් කරන්නේ කවුද? ඒක ආයතනය පාලනය කරන ඩිරෙක්ටර්ස් නේ. ඩිරෙක්ටර්ස්ලා ලොකු බලයක් තියෙනවා. ඒකට එයාලට පුළුවන් එයාලට ලොකු සැලරියක් දාගන්න. ලක්ෂ ගණන් දාගන්න පුළුවන්. ඒකට එයාලා මේක පාලනය කරන්නේ. එතකොට ඒ ගන්න ලොකු සැලරියක නිසා සමහරක් වෙලාවට ආයතන shareholders වලට දෙන්න තියෙන dividend වලට ගෙවන්න මුදල් නැති වෙන්න පුළුවන්. හරිද? එතකොට එන්නේ ඒ ප්‍රශ්න. එතකොට අර මෙතනදී අර මේ ආයතනයේ ඉන්න ඩිරෙක්ටර්ලව බලවත් වීම වැළැක්වීමට තමයි මෙන්න මේ මොකක්ද මෙන්න මේ corporate governance කියන concept එක හොයලා තියෙන්නේ. හරිද? තියෙනවා advantage of the companies following good governance good corporate governance principle. ඒ කියන්නේ ආයතනයක් විදියට මේ good governance කියන ඒවා නැත්නම් corporate governance කියන ඒවා පාවිච්චි කරන එකෙන් මොකද තියෙන වැදගත්කම? ඒ කියන්නේ මොකද වැදගත්කම? හරි. තියෙනවා greater transparency. එතකොට මෙතනදී අර ඩිරෙක්ටර්ස්ලා කරන්නේ මොනවද කියලා අනිවාර්යයෙන්ම මේ වාර්තා වෙනවා. වාර්තා කරන්න ඕනේ. එතකොට ඒකෙදි මේ transparency වැඩි වෙනවා. සහ greater accountability. ඒ කියන්නේ මෙතන කියන්නේ ඩිරෙක්ටර්ස්ලා කරන දේවල් ගැන shareholdersලාට වග වෙන්න ඕනේ. ඒ කියන්නේ කරන දේවල් වලට වගවීමක් තියෙන්න ඕනේ. මොනවද කරේ? ඒයි කරේ කියලා වගවීමක් තියෙන්න ඕනේ. efficiency of operation. එතකොට මේකෙදි ආයතනයේ කටයුතු ඒ කියන්නේ කටයුතු ඵලදායීව සහ කාර්යක්ෂම වැඩි කරනවා. අනිත් එක better able to respond to risks. ඒ කියන්නේ better able to respond to risks. ඒ කියන්නේ අවදානමට මුහුණ දෙන්න අවදානමට සාර්ථක මුහුණ දෙන්න වෙලාවට හැකියාව තියෙනවා. less likely to mismanage. ඒ කියන්නේ මේ ගොඩක් වෙලාවට මේ mismanagement. ඒ කියන්නේ අර තියෙන ආයතනයේ සම්පත් අනවශ්‍ය අපත යාම අඩු වෙන්න මෙන්න මේ හොඳ ඒ කියන්නේ යහපත් මේ මොකද කියන්නේ? යහපත් හරි good corporate governance කියන එක වැදගත් වෙනවා. දැන් කතා කරනවා board role. සාමාන්‍ය මේ board එකේ ඉන්න චරිත තමයි මේ කතා කරන්නේ. කවුද මේ board එක ඇතුලේ නියෝජනය කරන්නේ? මෙන්න තියෙනවා chair. ඊට තියෙනවා chair chief executive ඊට පස්සේ executive director and NEDs. මේකෙන් කියන්නේ non executive director කියලා. මේ හතර තමයි මූලික ප්‍රධාන වශයෙන් ඉන්නේ board එකේ role හතර. හරිද? මොකක්ද මේ මුලින්ම chair කියලා කියන්නේ මොකද්ද? chair කියලා කියන්නේ ඒකේ මොකද්ද කියන්නේ? lead the board of directors. කියන්නේ board of director එක lead කරන්නේ මෙන්න මෙයා තමයි. හරිද? chairman. හරි ඒක තියෙනවා enable flow of information and discuss at the board meeting. හරිද?
මෙතන අපි කිව්වා මේ බෝඩ් රෝල් කතා කරනවා. ඒකේ මුලින්ම කියනවා මේ චෙයාමන් තමයි මේ බෝඩ් එකේ ප්‍රධානිය. හරිද? lead to the board of director. ඒ කියන්නේ ඩිරෙක්ටර් බෝඩ් එකේ ප්‍රධානිය තමයි මෙන්න මේ චෙයාමන් කියලා කෙනා. හරිද? එයා මොකද කරන්නේ? enable flow of information and discuss at the board meeting. ඒ කියන්නේ බෝඩ් මීටින් එකේ මේවා ඩිස්කස් කිරීම කරනවා. ආයතනයේ තොරතුරු ගැන. හරිද? ඊටසේ ensure satisfactory channel of the communication with the external auditor. ඒ කියන්නේ බාහිර විගණකවරුත් එක්ක හොඳ සම්බන්ධතාවයක් තියාගෙන එයාලත් එක්ක මේ හොඳ කමියුනිකේෂන් එකක් කරන් යනවා. හරිද? ensure effective operation of board subcommittee. ඒ කියන්නේ මේ board subcommittee වල තියෙන subcommittee එකේ effective operation එකක් කරන් යන මෙයාලා මේක තහවුරු කරනවා. ඒකත් මෙයා කරන වැඩක්. හරිද? the chair should be independent to enhance effectiveness. අනිවාර්යයෙන් මෙන්න මේ chairman කියන එක න ස්වාධීන පුද්ගලෙක් වෙන්න ඕනේ. ආයතනයේ enhance කියන ආයතනයක් තුල නැත්නම් මේ මෙයාලගේ කම්පැනි තුල තියෙන ඵලදායීතාවය වැඩි කරන්න. ඒ තමයි මුල්ම මේ බෝඩ් රෝල් එක chairman. ඊට පස්සේ තියෙනවා chief executive. එයා තමයි ensure the effectiveness operation of the company. එයාත් මොකද කරන්නේ? එයාත් ආයතනයේ තියෙන operation effective කරන්න එයාත් දායක වෙනවා. හරිද? එතන head of the executive directors. එතකොට මෙන්න මේ chief executive කියන්නේ එයා තමයි executive directors ලගේ ප්‍රධානියා. හරිද? එතන එහෙම ඊට පස්සේ තියෙන executive directors තියෙනවා. The executive directors have responsibility for running company on a day-to-day basis. ඒ කියන්නේ මෙයාගේ තියෙන වගකීම මොකද? මෙයා තියෙන වගකීම ආයතනයේ දෛනික කටයුතු හොඳට පවත්වාගෙන යන එක. හරිද? ඒක තමයි මෙන්න මේ executive directors ලාගේ තියෙන වගකීම. ඉතින් අපි කතා කරනවා NEDs. ඒ කියන්නේ කවුද? non executive directors ලා. මොකද්ද කියන්නේ? The non executive directors monitor the executive directors and contribute to the overall strategy and direction of the company. දැන් මෙන්න මෙයා මොකද්ද කරන්නේ? මෙන්න මේගොල්ලෝ මොකද්ද කරන්නේ? එයාලා contribute කරනවලු overall strategy and direction of the company. ඒ කියන්නේ සංවිධානයේ අර overall strategy කියන්නේ සම්පූර්ණ අර ප්‍රධානම කියන්නේ මූලිකවම strategic direction මූලිකවම උපාය මාර්ග ගන්න සහ ආයතනයේ දිශානීති තීරණය කරන මෙන්න මේගොල්ලෝ එයාලා දායකත්වය ලබා දෙනවා. ඒකේ නායකත්වය ගන්නවා. They are usually employed on part-time basis and do not take part in the routine executive management of the company. ඒ කියන්නේ මෙන්න මේ NEDs ලා නැත්තම් non executive directors ලා ආයතන නිතරම ඉන්න කට්ටිය නෙමෙයි. එයාලා part-time ඉන්න කට්ටිය. කියන්නේ එයාලා part-time ඉඳගෙන වෙන තැනක තව මොකක් හරි එයාලා තව රාජකාරියක් කරනවා. හරිද? ඒතකොට මෙයාලා වෙන අනික් කට්ටිය වගේ නිතරම ආයතනයේ කියන්නේ දවසේම ආයතනයේ රැඳිලා ඉන්නේ එයාලා part-time ඉන්නේ. ඒ කියන්නේ ආයතනෙ ඉන්නව නැතුව නෙවෙයි. එයාලා නිතරම ආයතනයත් එක්ක සම්බන්ධ වෙන්නේ නැහැ. හරිද? එයාලා වෙන තැන් වල තවත් ඊට වඩා වෙන ජොබ් රෝල් කරනවා. හරිද? ඒත් මෙතන කියනවා එයාලා මෙතනින් කරන එයාලා මොකද කරන්නේ කියලා. හරිද? ඒතකොට මෙන්න මේ NEDs නැත්තම් non executive directors ලා මොකද කරන්නේ? එයාලා participate at the board meeting. අනිවාර්යයෙන්ම එයාලා board meeting එකට සම්බන්ධ වෙනවා. NEDs ලා. හරිද? ඊට පස්සේ තියෙනවා bring experience, insight and context to assist the board. ඒ කියන්නේ ළමයි දැන් මෙයා අපි කියවනේ දැන් මේ ආයතනෙ ඉන්න කෙනෙක් නෙවෙයි කියලා මෙයා part time එන කෙනෙක් නේ. එතකොට මෙයා වෙන තැන් වල තව මොකක් හරි ජොබ් එකක් කරනවා. එතකොට ඒකේ ලබා ගන්න දැනුම එක්ස්පීරියන්ස් එක එයාලා මරන් යනවා මේ ආයතනෙට. හරිද? එතකොට ඒකෙන් මේ ආයතනෙ ඉන්න බෝඩ් එකට සහාය ලබා දෙනවා. හරිද? එතකොට අනික් කට්ටිය මේ කම්පැනි ඉන්න කට්ටිය නමුත් අර මෙන්න මේ කට්ටිය මේ NEDs ලා මේ කම්පැනි ඉන්නේ part time. එතකොට වෙන කම්පැනි එකේ ජොබ් එකක් කරනවා. එතකොට මේ ජොබ් එකෙන් ලබා ගන්න දැනුම සහ අත්දැකීමේ එක්ස්පීරියන්ස් එකත් එයාලට තියෙනවා. එතකොට ඒක අරන් එනවා මෙන්න මේ කම්පැනි එකට. එතකොට ඒකත් වැදගත් වෙන මෙන්න මේ බෝඩ් එකට එයාලගේ ඩිසිෂන් ගන්න. හරිද? sit on the subcommittee as independent knowledge parties. ඒක මේවා තමයි මේ direct කියන්නේ මේවා තමයි NEDs ලා කරන්නේ. හරිද? එතන තියෙනවා independent should be deemed affected by directors. එතන ඒක එහෙම තියෙනවා. අද අපි කතා කරනවා main provision on division of responsibility. ඒ කියන්නේ මේ උඩින් කතා කරමු මේ responsibilities තියෙනවානේ මේ NEDs ලා ඊට පස්සේ මේ chairs ලා ඊට පස්සේ chief executive කට්ටියගේ NA කට්ටියගේ මේ main provision on division of responsibility. කියන්නේ මේ බෙදාගත්ත මේ තියෙන වගකීම් වලට අදාළ responsibility වල ප්‍රතිපාදන. හරිද? එතන තියෙනවා the chair should be independent on appointment. ඒ කියන්නේ මෙන්න මේ chairman කියන කෙනාව එයාව ස්වාධීනව පත් කරන්න ඕනේ. හරිද? ස්වාධීන පුද්ගලයෙක් සහ ස්වාධීනව පත් කරන්න ඕනේ.
හරිද? කියනවා the chair and chief executive role should not be taken by same individual. The chief executive should not be become the chair of the same company. ඒ කියන්නේ මෙතන කියන්නේ ආයතනයේ ඉන්න chairman සහ chief executive කියන දෙන්නම එක පුද්ගලයෙක් වෙන්න බෑ. එතකොට ආයතනයේ එකම ආයතනයේ දෙන්නෙක් පත් කරන්න බෑ. හරිද? එතන එහෙම කරලා තුන්වෙනි එක තියෙනවා the chair should be independent and the chair should be independent and appoint. අර එක මුලින්ම කිව්වනේ. ඒක කිව්වා ඊට පස්සේ තියෙනවා මෙන්න මේ දෙක මුලින්ම කියලා තියෙනවා. මෙන්න මේ දෙක අය ඕනේ නැහැ නේද? එකයි ඩබල් වෙලා. ඒක ඇල්ලා ඕනේ නැත. එතකොට මේ පාර්ට් එක ඕනේ නැහැ. එතකොට කියනවා one of the independent NEDs should be appointed as a senior independent director to the providing the sounding board of the chair. ඒ කියන්නේ මෙතන කියලා තියෙන්නේ one of the independent NEDs should be appointed as a senior independent directors to provide the sounding board for the chair. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මේ අපි ලබා ගන්න අපේ මේ මෙතන මේ NEDs ලා කියන්නේ මේ අනිවාර්යයෙන්ම එක NEDs කියන්නේ මොකක් වෙන්න ඕනද? අනිවාර්යයෙන්ම මෙයා මේ senior management එක ඒ කියන්නේ මේ senior management එකට සම්බන්ධ වෙන්න ඕන. හරි? කියනවා the NED and senior independent director should be meet without without chair present at less annually to appraise the chair performance. It was the responsibilities of the chair and chief executive, senior management director and board and committee should be set out writing and publicly. කියන්නේ මෙන්න මේ කලින් කතා කරපු chairman ගේ නැත්නම් chief executive ගේ නැත්නම් senior independent directors ලගේ board එකේ සහ committee එකේ එයාගේ තියෙන working responsibilities අනිවාර්යයෙන්ම එක ලිඛිතව publicly available වෙන්න ඕන හැමෝටම බලා ගන්න. හරිද? දැන් කතා කරන්නේ main provision and composition of the and evaluation. ඒ කියන්නේ මෙන්න මේකේ සංවිතය කොහොමද? ඒ වගේම ඒක evaluate කරන්නේ කොහොමද? The nomination committee should be established to appoint board member. The nomination committee should be established to appoint board member. ඒ කියන්නේ මෙන්න board member එක මේ කට්ටියව appoint කරන්න අනිවාර්යයෙන් මොකක් කරන්න ඕනද? අපි මේ nomination committee එකක් පත් කරගන්න ඕනේ. මේ කට්ටියව appoint කරන්න. හරිද? ඒක තමයි ඉතින් කියන්නේ the majority of the committee members should be independent NEDs. මෙන්න මේ කලින් මේ board එක පත් කරන්න ගන්න nomination committee එක අනිවාර්යයෙන්ම committee එකේ වැඩි කොටසක් ඉන්නව කවුද? වැඩි කොටසක් ඉන්න ඕනේ independent NEDs ලා. හරිද? The chair should not be a member of the committee when the committee is dealing with the appointment to the their successor. කියන්නේ දැන් මේ chairman කෙනෙක් නම් මෙතන මේ committee එකේ member කෙනෙක් වෙන්න බැහැලු. මෙතන මේ එතන එහෙම කතාවක් තමයි කියන්නේ. කියනවා all directors should be subject to the annual re-election. ඒ කියන්නේ මෙන්න මෙතන මේ හැම director කෙනෙක්ම ඒ කියන්නේ annual re-election එකක් තියෙනවා. කියන්නේ ගොඩක් වෙලාවට මේ හැම අවුරුද්දෙන් අවුරුද්ද මෙයාලා වෙනස් වෙන්න පුළුවන්. කියන්නේ all directors should be subject to annual re-election. ඒ කියන්නේ සමහරක් කාලේ මෙන්න මේ annual re-election එකේදී මෙන්න මෙයාලා වෙනස් වෙන්න පුළුවන් director කෙනෙක්ව. හරිද? ඊට තියෙනවා the chair should not be remain in post for more than 9 years from the date of their first appointment. This period can be extended for the limited time to facilitate effective succession planning. ගොඩක් කාලේ මෙතන කියන්නේ මේ ඉතින් the chair should not be remain in post more than 9 years from the date the first. ඒක සාමාන්‍යයෙන් මේ chairman කෙනෙක්ට ඉන්න පුළුවන් අවුරුදු 9යි නේද? හරි. අවුරුදු 9යි ඉන්න පුළුවන්. නමුත් ඊට වඩා තව ඉස්සරහට ගන්න ඕන නම් මේ this period can be extended for limited time to facilitate effective succession planning. කියන්නේ මෙන්න මේ ආයතනයේ ඉන්න chairman කෙනෙක්ට ඉන්න පුළුවන් අවුරුදු 9යි. ඊළඟට ඒක වැඩි කරගන්න පුළුවන්. මොකටද වැඩි කරගන්න පුළුවන්? කම්පැනි ඒ කියන්නේ කම්පැනි කටයුතු effective කරගන්න. කියලා ගැනීම සඳහා. ඊට පස්සේ තියෙන්නේ open advertising and or external search consultancy should be used for the appointment of the chair and NEDs. හරි. තියෙනවා there should be formal and rigorous annual evaluation of the performance of the board, its committee and the chair and individual directors. එමෙන්න මේගොල්ලෝගේ මොනව කරන්නද ඕනේ? annual evaluation එකක් කරන්න ඉල performance එක ගැන. යාලා වැඩ කරන විදිහ ගැන යාලා වැඩ කරන කොහොමද සහ යාලා මේ දෙන වැඩි හරියට කරනවද සහ ආයතනය ලාභදායක පවත් වෙනවද කියලා ඒක හැම අවුරුද්දෙම යාලගේ කාර්යඵලයේ අගීමක් කරන්න ඕනේ වාර්ෂිකව. අපි දැන් මේ කතා කරන්නේ nominating committee එක ගැන. ඒ කියන්නේ මෙන්න මේ board එක පත් කරන committee එක. හරිද?
මෙතන කියලා තියෙනවා the role කියලා තියෙනවා the role of the nomination committee is to decide on appointment of the board director and senior management. ඒ කියන්නේ එතන මොකද කරන්නේ? ඒ කියනවා the role of the nominating committee is to decide the appointment of board of directors and senior management. මෙයාගේ මොකද්ද මේ ප්‍රධාන කාර්යභාරය? මෙයාගේ කාර්යභාරය තමයි මේ board of directors සහ senior management එක පත් කරන එක තීරණය කිරීම. එයාලගේ appointment එක තීරණය කිරීම තමයි මෙයාගේ ප්‍රධානම role එක වෙන්නේ. හරිද? This is to ensure the best person to job is required. ඒක මෙතනින් මොකද්ද මේකෙන් තහවුරු කරන්නේ? ඉතින් බලන්න මේ අදාළ job එකට ගැලපෙනම කෙනාව මේකට බදව ගන්න. හරිද? The majority of the committee should be independent NDAs. අපි කලින් කතා කරා මෙන්න මේක. මේ nomination committee මෙන්න මේ committee එකේ ඉන්න පුළුවන් ඉන්න කට්ටියකින් බහුතරය අනිවාර්යයෙන්ම කවුරු වෙන්න ඕනද? මේ ස්වාධීන NEDs ලා වෙන්න ඕනේ. ඒ කියන්නේ ස්වාධීන non executive directors ලා වෙන්න ඕනේ. හරි. ඊට පස්සේ අපි යනවා අන්තිම කොටස. අපි අන්තිම නෑ. තව ටිකක් තියෙනවානේ. ඊට අපි යනවා the main provision of audit tricks and internal control. ඒ කියන්නේ මෙන්න මේ audit tricks එකට තියෙන ප්‍රධාන provision සහ අභ්‍යන්තරව තියෙන පාලනය මොකද කියලා. තියෙනවා the board should be established an audit committee to independent NDAs. ඒ කියන්නේ audit committee එක මොකක් වෙන්න ඕනද? audit committee එක මෙන්න මේ independent NDAs ලාගේ සමන්විත වෙන්න ඕනේ. හරිද? with the minimum membership of 3 or in the case of similar smaller company. කියන්නේ මෙතන සාමාන්‍යයෙන් මේ මෙන්න මේ the board of should be established audit committee එක මොකක් වෙනවද? audit committee එක අනිවාර්යයෙන්ම ගොඩක් වෙලාවට මේ independent NDAs ලා සමන්විත වෙන්න ඕනේ සහ මෙන්න මේකේ අනිවාර්යයෙන්ම සාමාජික 3 දෙනෙක් ඉන්න ඕනේ. තියෙනවා the chair of the board should not be member of the audit committee. කියන්නේ මෙන්න මේ board එකේ director board එකේ chairman කියන කෙනා එයා මේ audit committee එකේ member කෙනෙක් වෙන්න බෑ. හරිද? At least one member must have reason and relevant financial experience. ඒ කියන්නේ මෙන්න මේ audit committee එකේ ඉන්න අඩු ගන්න එක්කෙනෙක්වත් එයාට මොකක් තියෙනවද? එක්කෙනෙක්ටවත් අනිවාර්යයෙන්ම මේ එක්කෙනෙක්වත් අනිවාර්යයෙන්ම financial expertise කෙනෙක් වෙන්න ඕනේ. කියන්නේ මේ audit committee එකේ කෙනෙක් හරි අනිවාර්යයෙන්ම financial expertise කෙනෙක් වෙන්නම ඕනේ. හරිද? ඊට පස්සේ තියෙනවා the committee as a whole must have competence relevant to the sector which the company operation. ඒ කියන්නේ මේ සමස්තයක ගත්තා පස්සේ මේ committee එකේ ඉන්න හැමෝටම මේ සාමාන්‍යයෙන් මෙන්න මේ company එකේ තියෙන operation ගැන දැනුමක් තියෙන්න ඕනේ. හරි දැන් මේ අපි කතා කරන්නේ audit committee එක ගැන. හරිද? තියෙන audit committee තියෙනවා ඒකේ composition එක මේ සංයුතිය. ඇසේ objective එක මේ committee එකේ objective එක සහ මේක වැඩ ගන්න කොහොමද මේ function එක. මේ තියෙනවා minimum of non executives. හරිද? මේක අපි කතා කරන්නේ කලින් කතා කරා මේ ටික. තියෙනවා at least හරි අපි කියනවා at least one with the financial expertise. ඒ කියන්නේ මෙන්න මේ audit committee එකේ කෙනෙක් හරි ඉන්න ඕනේ අර මූල්‍ය සම්බන්ධයෙන් හොඳ දැනුමක් තියෙන. සහ මේකේ අනිවාර්යයෙන්ම අඩුම NEDs ලා 3 දෙනෙක් ඉන්න ඕනේ. හරිද? මේකේ මොකක්ද objective එක? audit committee එකේ තමයි increase public confidence. ඒ කියන්නේ අපි කලින් කතා කරා සාමාන්‍යයෙන් මූල්‍ය ප්‍රකාශ ගැන තීරණයක් ගන්න. ඒ කියන්නේ මූල්‍ය ප්‍රකාශ ගැන අපි සැකනේ හර දැනගන්නේ මොකක්ද? විගණනය කරාන් පස්සේ. එතකොට ඒකෙදි විගණනය කරාන් පස්සේ ආගේ ඒ කියන්නේ public කියලා කියන්නේ මේ shareholders සහ මේක පාවිච්චි කරන කට්ටියනේ මේ මූල්‍ය ප්‍රකාශය. ඒතකොට ඒගොල්ලන්ට සැකයක් නැහැ මේ මූල්‍ය ප්‍රකාශය වැඩිද කියලා. එතකොට එයාලගේ public එයාලගේ confidence එක එයාලගේ තියෙන විශ්වාසය වැඩි කරන්න මෙන්න මේ audit committee එකේ අරමුණක් වෙනවා. හරිද? and financial awareness of non executives and අනිත් එක relation with the internal auditor. එතන මේ function ගැන. ඉතින්නේ මුලින්ම තියෙනවා මේ audit committee එකේ function. මුලින්ම තියෙනවා financial statement, ඊට පස්සේ control and internal control and external control and best boarding කියලා. තියෙනවා අපේ අන්තිම part එක දකින්න. තියෙනවා main provision of remuneration. මොකද කියන්නේ? ඒ කියන්නේ මෙන්න මේ මම හිතන්නේ මේ කියලා ඇති මේ committee වලට දෙන ප්‍රතිපාදන වෙන්න ඕනේ. තියෙනවා a remuneration committee comprising the minimum 3 independent. ඒ කියන්නේ මෙන්න මේ remuneration committee එක, ඒ කියන්නේ මේ වේතන committee එක අනිවාර්යයෙන්ම කවුරු වෙන්න ඕනද? ඒ කියන්නේ ඒක අනිවාර්යයෙන්ම මේ independent වල 3 දෙනෙක්ගේ සමන්විත වෙන්න ඕනේ. සහ මේක මේ කවුද ස්ථාපනය කරන්න ඕනේ? මේක ස්ථාපනය කරන්න ඕනේ NEDs ලා. ඒ කියන්නේ non executive directors ලා. ඊපස්සේ the chair cannot chair the committee and they can only be member if they were independent and appointment. ඒ කියන්නේ දැන් මේ chairmanට මෙන්න මේකේ
මෙන්න මේ කමිටි එකේ chairman වෙන්න බෑ. හරිද? එහෙම තමයි කියලා තියෙන්නේ. Can only be member if they were independent and appointment. ඒ කියන්නේ මෙන්න මේ කියලා තියෙන්නේ මේ සාමාන්‍යයෙන් chairmanට මෙන්න මේ remuneration committee එකේ chairman වෙන්න බෑ. සහ කියනවා can only be member if they were independent and appointment. ඒ කියන්නේ මෙන්න මේක කොටස් දෙකක්. හරිද? එතනින් මෙන්න මේ කොටස් දෙකක්. මෙන්න මේ part එකෙන් කියලා තියෙන්නේ මේ මෙතනින් පස්සේ කියලා තියෙන්නේ can only be member if independent appointment. ඒ කියන්නේ මෙන්න මේ auditor කෙනෙක්ට මේකේ මේ remuneration committee එකේ member කෙනෙක් වෙන්න බෑ. ඒ කියන්නේ head වෙන්න බෑ. ඊට අමතරව සමාජිකත්වය කරන නම් අනිවාර්යයෙන් මේ chairman පත්‍රය තියෙනවනේ කොහොමද? independent appointment එකේ. A remuneration committee should be determine the policy for executive directors remuneration and get remuneration for chair and executive directors and senior management. තෝරලා මෙන්න මේ remuneration committee එක මොකද කරන්නේ? මෙන්න මේගොල්ලන්ගේ මෙන්න මේ chairman ලාගේ නැත්තම් මේ executive directors ලා senior management ලාට ගෙවන්න ඕන වේතනය තීරණය කරනවා. ඒ කියන්නේ මේ යාලට ගෙවන්න වැටුප යාලා කරන සේවයට ගෙවන්න වැටුප තීරණය කරන එක තමයි මෙන්න මේ remuneration committee එකේ තියෙන කාර්යභාරය. හරිද? තියෙනවා NEDs remuneration should be determined by හරි. එතකොට මේ දැන් මේ NEDs කියලා එක කියන්නේ මෙන්න මේක නැත්තම් මේ committee එක ස්ථාපනය කරන්නේ කවුද? ස්ථාපනය කරන්නේ NEDs ලා. කියන්නේ non executive directors. එතකොට එයාලගේ පඩිය තීරණය කරන්නේ කවුද? ඒක තීරණය කරන්නේ board එක. හරිද? N එක තීරණය කරන්නේ board එක. එතකොට මේක හදන්නේ කවුද? හදන්න මූලිකත්වය ගන්නේ NEDs ලා. එතකොට ඒක හදලා පස්සේ එයාලට මුදල් ගෙවන්න ක්‍රමයක් තියෙනවා. එතකොට එයාලට ගෙවන්න ඕන ගාන තීරණය කරන්නේ මෙන්න මේ by the board. Hari. It should be reflect time commitment and responsibilities of the role and should not be include share option or other performance related element. මෙතනදී අර මෙයාට ලැබෙන්න ඕන මුදල ලැබෙන්න ඕන වේතන තීරණය කරන මොකක්ද? එයාගේ කමිට්මන්ට් එක මත. කියන්නේ එයා කොච්චර කාලයක් එයා වෙන් කරාද මේ වැඩේට සහ එයාගේ වගකීම් කොච්චරද? ඒ මත තමයි මෙයාට කොච්චර කියනවාද කියලා තීරණය කරන්නේ. හරිද? ඊට පස්සේ මේ අපි අන්තිම පොයින්ට් එක remuneration committee. මේක මොකද්ද කියන්නේ? මේ අපි කලින් කතා කරා මේක නේ. The role of the remuneration committee is to set the remuneration package for the chair, executive directors and senior management. This is to ensure that the paid fairly but not exclusively. හරි. ඒ කියන්නේ මේකේ මේ මොකද්ද ප්‍රධානම කාර්යභාරය? මේක ප්‍රධානම කාර්යභාරය තමයි මෙන්න මේ chairman ලාට මේ executives ලාට සහ senior management එකට අදාළ වේතනය ගෙවන එක. මේකේ වේතනය තීරණය කරන එක. මෙන්න මේක මොකද්ද මේක ප්‍රධාන අරමුණ? අරමුණ මෙන්න මේ මෙයාට ගෙවන වැටුප නැත්නම් මෙයාට ගෙවන වේතනය මේක සාධාරණ ගෙවන්න. කියන්නේ paid fairly and but not excessively. කියන්නේ වැඩි ගෙවන්න නැතුව යාලට සාධාරණ ගාණක් ගෙවන එක තමයි මෙන්න මේ remuneration committee එකේ තියෙන අරමුණ. ඒතර මෙන්න මෙතනින් අපේ මේ පාඩම් කොටස ඉවරයි. මම ඔයාලට මුලින්ම කිව්වා වගේ මේවා අනිවාර්යෙන් මෙන්න මේකේ note එකක් දාගන්න ඕනේ. නැත්නම් ඔයාලට මේකදී අමතක වෙනවා මේ මොකද්ද මේ කතා කරේ කියලා. ඒකට අනිවාර්යෙන් note එකක් දාගන්න ඔයාලට මේක මේ පාඩම අමාරු මේ audit එක අමාරු නෙමෙයි කරගන්න පුළුවන්. ඒතර අනිවාර්යෙන්ම මේකේ වගේ ඇක්ටිව් එන්ගේජ්මන්ට් එක අනිවාර්යයෙන්ම වැදගත් සහ අනිවාර්යයෙන් මේකේ නෝට් එකක් තියාගන්න ඕනේ. නැත්නම් ඔයාලට අමතක වෙන්න පුළුවන්. ඒක මම ආයෙ කියනවා. එහෙනම් මේ පාඩම ඉවරයි. අපි අනිත් පාඩමේ හමු වෙමු එහෙනම්.